හරි. අපි දැන් කතා කරන්න යන්නේ ආහාර ජීවන පද්ධතිය ගැන. හරි ආහාර ජීවන පද්ධතිය ගැන මේක පොඩ්ඩක් අර අනිත් පද්ධති වල වැඩිපුර කතා කරන්න තියෙනවා. මොකද ආහාර ජීවනයේ ක්‍රියාවලියේ සම්පූර්ණ ප්‍රතික්‍රියා ටිකත් එක්ක ඔළුවේ තියෙන්න ඕන. අපි ඉස්සෙල්ලාම ටක් ගාලා ආහාර ජීවන පද්ධතිය කොටස් ටික නම් කරලා ඉතින් එහා ටික අපි කරගෙන යමු. හරි. හොඳයි. එතකොට ආහාර ජීවන පද්ධතිය කිව්වහම පුතේ ශ්වසන පද්ධතිය වගේම අපිට මුලින්ම හම්බ වෙන්නේ හරි මුඛ කුහරයයි ඊට පස්සේ නාස් කුහරයයි කියන දෙක. සෝරි උඩින්ම තියෙනවා නාස් කුහරය යටින් තියෙනවා මුඛ කුහරය සහ පහළින් මෙතන තියෙනවා කේට ග්‍රන්ථි ඒත් එක්ක මේ පැත්තේ පිටිපස්සෙනොත් කේට ග්‍රන්ථි තියෙනවා. හරි පන්ති අපි උගන්නද්දී කතා කරා අපිට ඒක කේට ග්‍රන්ථි තියෙන බව දැනෙනවා. සහ ඊට පස්සේ මේ මුඛ කුහරයයි නාස් කුහරයයි මෙතන තියෙන්නේ. මුඛ කුහරයයි නාස් කුහරයයි දෙක හැම වෙන පොදු කුටියරි අපි ඒක ශ්වසන පද්ධතිය විදිහටම ග්‍රසනිකාව කියලා හඳුන්වනවා. සහ ඊට පස්සේ තියෙනවා මෙතන ස්වරාලය ඒ කියන්නේ අපේ ශ්වසනයට අදාළ බටය සහ මේ පැත්තෙන් තියෙනවා අන්න ස්රෝතය. මතක තියාගන්න ඕන මේ අපේ ආහාර ගුලිය ග්‍රසනිකාවට වැටෙනයින් පස්සේ ශ්වාසනාලයට ඇතුළේම වළක්වන්න පුතේ මෙතන තියෙන පුංචි පියනක් වැහෙන එක වැහෙන්න පුළුවන් පියනක්. ඒ පියනට අපි කියන මොකක් කියලාද? අපි ජිකාව කියලා. එතකොට මෙන්න මේ කියන ආහාරය පුතේ අපේ මුඛයෙන් ඇතුළු වුණාම දැන් ආහාර ජීර්ණය අරන් පුතේ අපි ගන්න සංකීර්ණ ආහාරය. ඒ කියන්නේ අපි ගන්න සංකීර්ණ ආහාර පිෂ්ඨය වගේ දේවල් පුතේ සංකීර්ණයි. ග්ලූකෝස් වුණාම තමයි සරල වෙන්නේ. ඒතකොට අපි ගන්න සියලුම සංකීර්ණ ආහාර කාබෝහයිඩ්‍රේට් වෙන්න පුළුවන්. ඊට පස්සේ ප්‍රෝටීන වෙන්න පුළුවන් ලිපිඩ වෙන්න පුළුවන්. පුතේ මෙන්න මේ ආහාර වර්ග තුන එයාලගේ සරල ආහාර බවට පත් කිරීම. ඒතකොට කාබෝහයිඩ්‍රේට් වල සරල ආකාරය කියන්නේ ඔයාලා දන්නවා. ඒකේ තැනුම් මේකේ මොනොසැකරයිඩ්. ප්‍රෝටීන් වල සරල ආහාරය කියන්නේ යාගේ තැනුම් මේක කියන්නේ ඇමයිනෝ අම්ල. ඊට පස්සේ ලිපිඩ වල සරල ආහාරය කියලා කියන්නේ මේ දම්ල දාන ග්ලිසරෝල්. ඔන්න ඔය ටික පත් කිරීම තමයි කාර්යය මේකේ. ඒතර ඔය කාර්යය කරද්දී මුලින්ම අපිට මුඛ කුහරය හම්බ වෙනවා, කේට ග්‍රන්ථි හම්බ වෙනවා, ග්‍රසනිකාව හම්බ වෙනවා. ඊට පස්සේ මෙතනදී ඔයාලට හම්බ වෙනවා මොකක්ද? අන්න ස්රෝතය කියන එක. එහෙම නැත්නම් අන්න ස්රෝතය අපි ඒකට ගලනාලය කියලාත් කියනවා. ඒ ගලනාලය අන්න ස්රෝතයෙන් පස්සේ අපිට හම්බ වෙනවා කෑම එකතු වෙන අපේ බෑග් එක. මේ බෑග් එකට කියන්නේ ආමාශය කියලා. හරි. ආමාශයෙන් පස්සේ අපිට හම්බ වෙන මෙතන පුතේ සී හැඩයට නැම්මා. මේ සී හැඩයට තියෙන නැම්ම පුතේ පොඩි නැම්මක් මේක. හැබැයි මේක විශේෂිතයි. මේක නම තමයි ග්‍රහණිය. මේක විශේෂිත වෙන්නේ හේතුව මේ ග්‍රහණිය කියන තැනේදී පුතේ ඔයාලට පැත්තකින් පේන මෙන්න මේ විදිහට කොලයක් වගේ අවයවයක්. මෙහෙම කොලයක් විදිහට තියෙන අවයවයක්. මෙන්න මේ අවයවයට අපි කියන්නේ අග්න්‍යාශය කියලා. අග්න්‍යාශය. හරි මේක ඇවිල්ලා ආමාශය. හරි සී හැඩ තියෙන නැම්මට අපි කියන්නේ ග්‍රහණිය. ඒතර මේක අග්න්‍යාශය. සහ මෙතෙන් තව සෙට් වෙලා තියෙනවා පුතේ පිත්තාශය. පිත්තාශය කියන්නේ පිත ගබඩා කරන එක. හැබැයි මේ පිත නිපද වෙන්නේ පුතේ අක්මාවේ. අක්මාව පැත්තකින් මෙහෙම තියෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මේ කියන ග්‍රහණියෙන් පස්සේ මෙතන අපිට කුඩාන්ත්‍රය හම්බ වෙනවා. සහ කුඩාන්ත්‍රයෙන් පස්සේ අපිට මෙහෙම ගියපුවාම මෙතනදී උණ්ඩුක පුච්චාම වෙන උණ්ඩුක පුච්චයෙන් පස්සේ මේ බටේ ලොකු වෙලා අනිත් පැත්තට හැරෙච්ච U එකක් විදිහට නැමෙනවා. කියන්නේ මහාන්ත්‍රයට හම්බ වෙනවා. අවසානයේ ගුද මාර්ගයේ ගුදයෙන් ආහාර පිටවීම සිද්ධ වෙනවා. ඒතර ඔය තමයි පුතේ අපේ ආහාර ජීර්ණ පද්ධතියේ කොටස් නම් කිරීම ඉතාම සරලව මම ආයෙත් ඉක්මනට කියන්නම්. මුලින් මෙතන තියෙනවා නාස් කුහරය, මුඛ කුහරය, යටින් තියෙනවා කේට ග්‍රන්ථි, පිටිපස්සෙන් තියෙනවා කේට ග්‍රන්ථි. දෙකම එකතු වෙන තැනට අපි කියනවා ග්‍රසනිකාව සහ ශ්වසන පද්ධතිය બ્લોක් කරන කෑම දෙන්නේ තැනට අපි කියනවා අපි ජිකාව. ඊට පස්සේ අපේ තියෙනවා අන්න ස්රෝත එහෙම නැත්නම් ගලනාලය. ඊට පස්සේ ආමාශය. ආමාශයෙන් පස්සේ සී හැඩ තියෙනම ග්‍රහණිය. පුතේ මේ දෙක පටල ගන්න බෑ. මේ ග්‍රසනිකාව මේ ග්‍රහණිය. උඩින් තියෙන අකුරු ගාන වැඩි එක්කෙනා ග්‍රසනිකාව. යට තියෙන අකුරු ගාන අඩු එක්කෙනා ග්‍රහණිය. ඊට පස්සේ තියෙනවා එතන කොලයක් වගේ එකක්. ඒක අපි අග්න්‍යාශය කියනවා. ඒත් ඇත්තකින් සම්බන්ධ වෙනවා පිත්තාශය. පිත්තාශය සහ පිත ගබඩා කරලා තියෙන හැපිත නිපද වෙන්නේ මෙන්න මේ කියන අක්මාවේ. ඊට පස්සේ දඟර ගහලා තියෙන කුඩාන්ත්‍රය. කුඩාන්ත්‍රයෙන් පස්සේ පොඩි බෑග් එක. ඒ කියන්නේ අපේ මොකද උණ්ඩුක පුච්චේ. උණ්ඩුක පුච්චයෙන් පස්සේ U හැඩ තිය අනිත් පැත්තට තියෙනවා මහාන්ත්‍රය. මහාන්ත්‍රය ගුද මාර්ගයේ ගුදේ. ඔය තමයි ආහාර ජීර්ණ පද්ධතියේ කොටස් නම් කිරීම. ඊළඟ වීඩියෝ එකෙන් මම කියන්නම් ටක් ගාලා ආහාර ජීර්ණ පද්ධතියේ කාර්යභාරය.